ආයුබෝවන් සුබ දවසක් රිය මැදුරු සමගින් එකතු වී සිටින සියලුම දෙනාට ඔබගේ රියක වගේම මැදුරක සිහිනයත් සැබෑ කරගන්නට නිබඳවම අත්පල් සපේන රිය මැදුර වෙතින් අපි අද අරන් ඇවිල්ලා තියෙන්නේ විකිණීමට තියෙන මහල් 3කින් සමන්විත සුඛෝපභෝගී නිවසක් පිළිබඳ විස්තර. රත්මලාන ආර්ථික මධ්‍යස්ථානයේ ආසන්නයේ සියලු නාගරික පහසුකම් වලට මැදිව පිහිටලා තියෙන මේ නිවස පර්චස් 6.1ක ඉඩමක පිහිටලා තියෙනවා. මේකේ පළවෙනි මහලේ ලිවිං රූම් එක, බෙඩ්රූම් එකක්, කිචන් එක සහ බාත්රූම් එක පිහිටලා තියෙනවා. දෙවැනි මහලේ ලිවිං රූම් එක, බෙඩ්රූම් දෙකක් සහ බාත්රූම් එකක් පිහිටලා තියෙනවා. තුන්වෙනි මහලේ එහෙම නැත්නම් රූෆ්ටොප් එකේ කිචන් එකක් පිහිටලා තියෙනවා වගේම ප්‍රිය සම්භාෂණ වලට සුදුසු පරිදි රූෆ්ටොප් එක සකස් කරලා තියෙනවා. ඒ වගේම ආගමික කටයුතු සඳහා යොදා ගන්න වෙනමම ස්ථානයක් රූෆ්ටොප් එකේ පිහිටලා තියෙනවා. සුවිශේෂී ගෘහ නිර්මාණ ශිල්පියෙකුගේ සැලසුමකට අනුව සකස් කරලා තියෙන මේ නිවස සඳහා භාවිතා කරලා තියෙන්නේ ඉතා උසස් අමුද්‍රව්‍ය වගේම ෆිටින්ග්ස් පාවිච්චි කරලා තියෙනවා. cctv, roller gate වගේම වටතාප වලින් ආරක්ෂා කරලා තියෙන මේ නිවස වාහන ගාල් කිරීමේ හැකියාවක් තියෙන සියලු පහසුකම් වලින් සමන්විත අංග සම්පූර්ණ නිවසක්. පිරිසිදු සින්නක්කර ඔප්පු සහිත මේ නිවස හදිසියේ විදේශගත වීම සඳහා විකුණන බවයි එහිමිකරු අපිට දැනුම් දුන්නේ. දේපල පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් තවදුරටත් සාකච්ඡා කරගන්න පුළුවන්. මේ සම්පූර්ණ මිල වෙන්නේ ලක්ෂ 350ක්. තිරයේ දිස්සන අංකයෙන් හිමිකරු ඇමතීමෙන් ඔබට මේ පිළිබඳ වැඩිදුර විස්තර ලබා ගන්න පුළුවන්. එහෙමනම් තවත් දවසක මෙවැනිම වීඩියෝකින් නැවතත් හමු වෙමු. යන්න කලින් මතක් කරනවා ඔබ තාමත් රිය මැදුර subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න මෙවැනි වීඩියෝවක් දැමු සැනින් ඔබ වෙතට ගෙන්න ගන්න. ඒ වගේම ඔබටත් මෙවැනිම දැන්වීමක් නොමිලේ පළ කර ගැනීමට අවශ්‍ය නම් අපගේ අංකයට ඇමතුමක් ගන්න. ගිහින් එන්නම් සුබ දවසක් සියලුම දෙනාට.